Doni. ඔව් යාළුවනේ සුබ මධ්‍යහනක් වේවා. අපි එහෙනම් අපේ ගෙදර ලින්ද හින ගමන් ඉන්නේ. ඔව් යාළුවනේ සුබ මධ්‍යහනක් වේවා. අපි එහෙනම් අපේ ගෙදර ලින්ද හින ගමන් ඉන්නේ. කාලෙකින් වීඩියෝ එකක් ගේන්නත් බැරි වුණා. මම හිතුවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකත් බලයි කියලා. අපි බලමු ඉතින් එහෙනම් කොහොමද කියලා වැඩේ වෙන්නේ. ඔව් යාළුවනේ සුබ මධ්‍යහනක් වේවා. අපි එහෙනම් අපේ ගෙදර ලින්ද හින ගමන් ඉන්නේ. කාලෙකින් වීඩියෝ එකක් ගේන්නත් බැරි වුණා. මම හිතුවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකත් බලයි කියලා. අපි බලමු ඉතින් එහෙනම් කොහොමද කියලා වැඩේ වෙන්නේ. Oh mali. Amaru ini mali නැත්තම් අයි බර හිටින්නේ නැහැ නේද? ඔව්. ඔය බටෙන් අල්ලගන්න එනවා. මම බටෙන් අල්ලගන්නේ. පොඩ්ඩක් ඉන්න කොටා. හරි. ඔයා උස්සන ගන්න හිමීට ඕන. හරි ඔය බටේ තමයි මට ෂුවර් නැත්තේ. හරි මම හිමින් ළඟින් යවන්න. ඒක තමයි. හා ඔයා මේ වයර් එක පුතේ වයර් එක ගොඩ ඕනේද? නේද? වට වයර් එකක් යවනවනේ. වයර් එකක් යවනවා මෝටරේ යට වෙනකන් යවන්න. වයර් එකක් අහන්න. හේ. වයර් මේක ඇල්ල ඇතුළට ගියොත් අවුල්ද නෑනේ? අවුල් ඔක ගියොත්. හරි. දැන් වයර් එක ඇතුළට ගියා. දෙකයි තුනක් Doni. ඔව් යාළුවනේ අපි ලින්ද හින ගමන් ඉන්නේ. සෙල්ලම් නෑ අඩි 8ක් විතර තියෙන වතුර පාර. අපේ වත්ත පහළට වතුර පාර ගලාගෙන යන ගමන් තමයි මේ තියෙන්නේ. මොකොන්ඩ එක ටිකක් පෙන්වන්න හිතුණා. ඔයගොල්ලන්ට පේනවා යාළුවනේ සිලින්ඩර් 1යි 2යි 3යි 4යි 5යි. අපි මේ අඩිය සුද්ධ කරන ගමන් ඉන්නේ. කාලයකට පස්සේ ලෙන් සුද්ධ කරේ කොහොම වුණත් අඩි 10ක් විතර වතුර කොණ්ඩ පේන මේ උඩ පට්ටම බැලුවොත් එහෙම මීටර් උඩ අඩි 8ක් 10ක් විතර මලින්දී වතුර තියෙනවා. මේ ඔයගොල්ලන්ට පේන්නේ දරුවල මේ උල්පත් වලින් වතුර ටික ටික ආයි වෙනවා. වටේ මුල්පත් තියෙනවා මට පේනවා. දරුවල බය මාළු
කොහොමද එහෙම අතට කළු මේක දාලා